හරි අද අපි සූදානම් වෙන්නේ කොහොමද ස්මාර්ට් ක්ලාස්රූම් එකක එහෙම නැත්නම් කම්පියුටර් ලැබ් එකක හැම කම්පියුටර් එකක්ම අපේ ටීචර්ගේ කම්පියුටර් එකට කනෙක්ට් කරගෙන අර ස්ටුඩන්ට්ලගේ කම්පියුටර්ස් වල කරන වැඩ ටික කොහොමද බලාගන්නේ කියන එක ගැන කතා කරන්න. මේකට අපි සොෆ්ට්වෙයාර්ස් කිහිපයක් තියෙනවා. මේකදී මම ඔයාලට අදහස් මොනවද දෙන්න යන්නේ free and open source තියෙන මෘදුකාංගයක් අපි කියනවා ඒකට Veyon කියලා. ඒ මෘදුකාංගය කොහොමද ස්ථාපනය කරගන්නේ, කොහොමද කන්ෆිගර් කරගන්නේ කියන එක තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි යමු මේ මෘදුකාංගය ඩවුන්ලෝඩ් කරගන්න. හරි. මුලින්ම අපි කරන්නේ Google එකට ගිහිල්ලා අපි Google එකේ සර්ච් කරනවා Veyon කියලා. අපේ ස්ක්‍රීන් එකේ මෙන්න මේ වගේ ලින්ක් එකක් එනවා. ඒ ලින්ක් එක ක්ලික් කරාට පස්සේ අපිට මේ වගේ වෙබ්සයිට් එක පෙන්නනවා. ඊට පස්සේ අපි මේ වෙබ්සයිට් එකේ මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට බලන්න මේ software එක ඩවුන්ලෝඩ් කරන්න තියෙන page එක. මේ වගේ මෙතන තියෙන 64 bit version එක සහ 32 bit version එක Windows වලට අදාළව. ඉතින් අපි download කරගන්නේ 64 bit version එක. මොකද මගේ කම්පියුටර් සියල්ල 64 bit version එකට ගැලපෙන නිසා මම මේ වගේ download කරගන්නවා. හරි අපි දැන් සූදානම් වෙන්නේ කොහොමද Veyon software එක install කරගන්නේ සහ software එක configure කරගන්නේ කියන එක ගැන දැනගන්න. මුලින්ම අපි දැන් download කරගත්ත file එක තියෙනවා. මම මේ file එක double click කරලා මෙන්න මේ විදිහට install කරන්න install කරනවා. හරි මම software එක on කරගත්තා. ඒ කියන්නේ install කරන්න. දැන් මෙතනින් next. ඊට පස්සේ මේ screen එකේ next. ඊට පස්සේ අපේ path එක ඒකත් next කරනවා. මෙන්න මේ screen එකේ තියෙනවා Veyon master කියන option එක. මේ Veyon master අපි install කරන්නේ අපේ teacher ගේ computer එක ඇතුලේ. අපි student computer එකකට යනකොට මේ Veyon master කියන මෙන්න මෙතන තියෙන tick එක අයින් කරලා තමයි install කරගන්නේ. මේ software එකම තමයි. හරි අපි ඊට පස්සේ next කියලා දුන්නාම මෙතනත් දැන් software එක install වෙනවා. install වෙලා ඉවර වුණාට පස්සේ මෙන්න මේ විදිහට අපේ මේ bar එක complete වුණාට පස්සේ install වෙනවා. මෙතන අපි finish කියලා දෙනවා. tick එක දාලා දෙනවා. ඊට පස්සේ අපිට Veyon configuration එක මෙන්න මේ විදිහට on වෙනවා. දැන් අපි මෙතෙන්දී පාවිච්චි කරන්නේ file authentication කියන method එක test කරලා බලනවා. okay ඊට පස්සේ අපි යනවා මෙතන authentication කියන ගන්න ගිහිල්ලා අපි මෙතන තියෙන option කිහිපයක් මෙතනින් අපි create කරනවා අපේ key pair එක. මෙතන අපිට පුළුවන් අපේ computer lab එකේ නම හරි මොනවා හරි අපි මේ පාවිච්චි කරන key pair එකට අදාළ නමක් මෙතනින් දෙන්න. දුන්නාට පස්සේ අපි හරි නම හරියට manage කරලා ඒ නමක් දෙන්න ඕනේ. දුන්නාට පස්සේ අපිට පුළුවන් key pair එක create කරගන්න. මෙන්න මේ විදිහට මම නම දුන්නා. ඊට පස්සේ දැන් මේ වගේ key pair එක create කරනවා. මෙතන තියෙන්නේ public and private කියලා keys දෙකක්. උඩින් තියෙන්නේ private key එක, පහළින් තියෙන්නේ public key එක. අපි දැන් මෙතන තියෙන public key එක හොඳට මතක තියාගන්න. public key එක අපි export කරනවා අපේ pen drive එකට. මෙතන කියලාම තියෙනවා ඒක. අපි export කරනවා pen drive එකට. හරියට අපේ pen drive එකට ඒක export වුණාද කියලාත් බලා ගන්න ඕනේ. මොකද ඒ ෆයිල් එක තමයි අපි පාවිච්චි කරන්නේ අපේ client computers වල. එහෙම නැත්නම් student ලා use කරන computers වලට දාන්නේ මේ වගේම authentication කියන තැනට ගිහිල්ලා අපි ඒක එතෙන්ට import කරගන්න ඕනේ. එතකොට තමයි මේ computers ටික මේ network එක ඇතුලේ එකට connect කරගන්න අපිට monitor කරන්න පුළුවන් වෙන්නේ අන්න එහෙම දාගත්තට පස්සේ.
හරි දැන් අපි සූදානම් වෙන්නේ ක්ලයන්ට් කම්පියුටර් එක ඇතුලේ. එහෙම නැත්නම් ස්ටුඩන්ට් කම්පියුටර් එක ඇතුලේ කොහොමද Veyon එක ඉන්ස්ටෝල් කරගන්නේ සාමාන්‍ය පරිදි සෙටප් එක රන් කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ next දැන් මෙතෙන්දී අපි පාවිච්චි කරන Veyon master කියන එකේ ටික් එක අයින් කරලා තමයි අපි ඉන්ස්ටෝල් කරන්නේ. ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙතනින් ඉස්සරහට අපිට ඉන්ස්ටලේෂන් බා එක කම්ප්ලීට් වුණාට පස්සේ නැවත වතාවක් අර Veyon master ඉන්ස්ටෝල් කරනකොට වගේ ඒ කියන්නේ ටීචර් කම්පියුටර් එක ඉන්ස්ටෝල් කරනකොට වගේම තමයි ස්ටෙප් ටික එන්නේ. අපිට මෙතනින් මේ ඉන්ස්ටලේෂන් එක කම්ප්ලීට් වුණේ ගමන් අපිට ෆිනිෂ් කරන්න පුළුවන්. ෆිනිෂ් කරනකොට මෙතෙන්දී අපේ Veyon configuration එක ඕපන් වෙනවා. Veyon configuration එකේ the student computer එකේ Veyon configuration එකේදී අපිට කරන්න තියෙන්නේ authentication වලට ගිහිල්ලා එතනින් අපි ෆයිල් එක ඉම්පෝර්ට් කරගන්නවා. ඒ කියන්නේ අපි අර පෙන් එකට දාගත්තේ ටීචර් කම්පියුටර් එකෙන් දාගත්තු පබ්ලික් කී එක මෙතන ඔතෙන්ටිකේෂන් වලට ඇවිල්ලා අපි ඉම්පෝර්ට් කරගන්නවා පෙන් එකේ තියෙන පබ්ලික් කී එක මෙතන. ඒ වගේම තමයි අපි ක්ලයන්ට් කම්පියුටර් එකේ එහෙම නැත්නම් ස්ටුඩන්ට් කම්පියුටර් එකේ IP ඇඩ්‍රස් එකත් මේ වෙලාවේදී චෙක් කරගන්න ඕනේ. ඒකට ඉතින් කමාන්ඩ් ප්‍රොම්ප්ට් එකට ගිහිල්ලා එතනින් අපි IP config කියන කමාන්ඩ් එක දුන්න ගමන් අපිට පුළුවන් මේ කම්පියුටර් එකේ IP ඇඩ්‍රස් එක බලා ගන්න. ඒක අපිට වැදගත් වෙනවා ඉස්සරහදී. නැවත වතාවක් එනවා අපේ Veyon master computer එකට. ඒ කියන්නේ Veyon master app එක දාගත්තු teacher computer එකට. ඒකට ඇවිල්ලා මේ locations and computer කියන option එක අපි select කරගන්නවා configuration එකේ. එතෙන්දී අපි computer lab එකේ නම මුලින්ම දෙනවා. ඊළඟ ඒ වගේම දෙවෙනියට අපි කරන්නේ ඒ lab එකට අදාළ දැන් අපි අර ඉස්සෙල්ලා Veyon client එකේ install කරගත්තු computer එකේ computer name එක දීලා ඊට අදාළ IP address එක අපි හඳුනාගත්ත IP config ගහලා ඒ client computer එකේ ඒ කම්පියුටර් එකේ IP address එක දීලා save කරනවා apply කරනවා මෙතනින්. ඊට පස්සේ මේ විදිහට දැම්මට පස්සේ අපි apply කරාම අපිට මේ වගේ පොඩි වෙලාවක් ගන්නවා. අරගෙන මෙයා මේ කම්පියුටර්ස් දෙක අතර කනෙක්ෂන් එක හදාගත්තට පස්සේ අපි මේක close කරලා අපි යනවා Veyon master app එකට. මෙන්න මේ විදිහට මේ master app එක double click කරලා අපි open කරගන්නවා. හරි දැන් මේ තියෙන්නේ මෙතන තියෙන්නේ Veyon අපේ computer lab එක. දැන් මේ දකුණු පැත්තෙන් අපිට පෙන්නන්නේ මේ lab එකේ අපි connect කරගත්තු අපේ computer එක. දැන් මේ computer එක connectivity එක හරියටම හැදුනාට පස්සේ මෙතන screen එක අපිට automatically පෙන්වන්න ගන්නවා. ඒ වගේම තමයි තව ගොඩක් වැඩ මේ Veyon master app එක ඇතුලේ කරගන්න පුළුවන්. ඒ සියල්ල ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉදිරිපත් කරනවා.